ගොඩක් ආදරෙන් පිළිගන්නවා තමයි මම YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ උදෑසන ආහාරයට ගෙදරදීම හරි ඉක්මනට ගොඩාක් රසවත් හදාගන්න පුළුවන් පාන් ගෙඩියක් හදාගන්න විදිහ කියලා දෙන්න. ඉතින් බලමු දැන් කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම පාන් පිටි ග්‍රෑම් 1240ට මම එකතු කරගන්නවා සීනි තේ හැන්දක්. ඒ වගේම පුරවල ඊස්ට් තේ හැන්දක් එකතු කරලා මේ ටික මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕන ඊස්ට් ටික හැමතැනටම යන විදිහට. ඊළඟට ලුණු කුඩුත් එකතු කරගන්නවා තේ හැන්දක්. ඉතින් ඊස්ට් එක ඇක්ටිව් වෙන්න අනිවාර්යයෙන්ම මද උණුසුම් වතුර තමයි අපි ගන්න ඕන. මෙන්න මේ විදිහට වතුර ටික ටික දාන්න. මද උණුසුම් වතුර කියන්නේ චූටි බබෙක්ට බොන්න පුළුවන් ප්‍රමාණයට වතුර නිවිලා තියෙන්න ඕන. ගොඩාක් රසයෙන් දැම්මොත් ඊස්ට් ඇක්ටිව් වෙන්නේ නැහැ. ඒ වගේම සීතල වතුරටත් ඊස්ට් ඇක්ටිව් වෙන්නේ නැහැ. මද උණුසුම් වතුර ටික ටික දාලා මෙන්න මේ විදිහට පිටි කුලියක් හදා ගන්න ඕන. ඊට පස්සේ මේක වහලා තියාගන්න ඕන ටිකක් ලොකු වෙනකන් පිපෙනකන්. සාමාන්‍යයෙන් පැයක් වගේ යනකොට මේක හොඳට පිපෙනවා. ඒ අතරෙදි අපිට පුළුවන් මේ පාන් ගෙඩිය ඇතුළට දාන්න පිරවුම හදාගන්න. ඉතින් තෙල් ටිකක් ලිපේ තියලා ඒක රත් වෙනකොට මම අබෑට ටිකක් දාගන්නවා. අබ ටිකක් පිපිරෙනකොට තලාගත් ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් තේ හැන්දක් කරපිංච ටිකක් හීනියට කපලා අමු මිරිස් ටිකක් මේ විදිහට එකතු කරලා හොඳින් තෙම්පරාදු කරගන්නවා. ඉතින් මේ පිරවුම නම් මේ විදිහටම හදන්න ඕනි කියලා එකක් නැහැ. ඔයා ළඟ තියෙන අල නම් ඔයාට අල වලින් රසට හදාගන්න පුළුවන්. කැමති නම් තව දේවල් එකතු කරගන්න මාළු, මස්, පිටර, සොසේජස් ඒ වගේ කැමති දේවල්. ඉතින් අද ගෙදර තිබ්බ නිසා මාළු මම එකතු කරගත්ත නැත්නම් අල වලින් මේක හදාගන්න පුළුවන් රසට. මම එකතු කරගන්නවා තඹල පොඩි කරගත්ත අල සහ මාළු ටිකක්. ඊට පස්සේ ඒකට රසාණු ලුණු කුඩු එකතු කරගන්නවා. කෑලි මිරිස් කුඩු එකතු කරගන්නවා. ගම් මිරිස් කුඩු එකතු කරගන්නවා. එකතු කරලා ටිකක් කලවම් කරලා අපිට පුළුවන් මේක ඉවෙනකන් තියාගන්න ලිපෙන් බාලා. දැන් පැයකට විතර පස්සේ තමයි මේ තියෙන්නේ පිටි කුලිය හොඳට පිපිලා තියෙන්නේ. දැන් තෙල් ටිකක් ගාලා තුනී කරන්න පුළුවන් තැනකට මේක දාගන්න. ඊට පස්සේ මේක අතින් මෙන්න මේ විදිහට ටිකක් තුනී කරගන්න තමයි තියෙන්නේ. තෙල් ටිකක් මේ විදිහට අතේ ගාගෙන මෙන්න මේ මම පෙන්නන විදිහට මේක ටිකක් තුනී කරගන්න ඕන. ඊට පස්සේ අපි හදාගත්ත මිශ්‍රණය මේ විදිහට මැද්දෙන් තියාගන්නවා. තියලා අපි කරන්න ඕන මෙන්න මේ විදිහට දෙපැත්තෙන් උස්සලා මේක මෙන්න මේ විදිහට සීල් කරගන්න ඕන. ඊට පස්සේ ආයෙත් මේක තුනී කරගන්න ඕන ටිකක් අනිත් පැත්ත හරවලා පයිසමිට මේ විදිහට තුනී කරගන්න ඕන. ඉතින් මේ වගේ පෑන් එකක් අරගෙන තෙල් පොඩ්ඩක් ඒකෙත් ගාලා මේ පාන් ගෙඩිය එක උඩින් තියන්න. තියලා විනාඩි 10ක් විතර තියන්න පොඩ්ඩක් පිපෙන්න ආයෙත්. එතකොට පොඩ්ඩක් ඒක තව ටිකක් පිපිලා එනවා. ඊට පස්සේ ලිපේ තියලා අඩුම ගින්දරේ මේක පුච්ච ගන්න ඕන දෙපැත්ත. ඉතින් එක පැත්තක් විනාඩි 15ක් වගේ යනකොට පිච්චෙනවා. ඊට පස්සේ මේ වගේ තෙල් කොලයක් උඩින් තියලා, තෙල් කොලයක් නැතත් ඔයාලට පුළුවන් නම් ඒක අනිත් පැත්ත හරව ගන්න. ඒ විදිහට අනිත් පැත්ත හරවලා වහලා ආයෙත් විනාඩි 20ක් විතර අඩු ගින්දරේ මේ විදිහට පුච්ච ගන්න තමයි තියෙන්නේ මේ පාන් එක. ඉතින් මේක හරිම සොෆ්ට් එකට තියෙනවා. ඒ වගේම තමයි හරි සුවඳයි මේ පාන් එක. ඉතින් උදේට හරි ඉක්මනට හදා ගන්න පුළුවන් කෑමක්. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක ඇතුළේ තියෙන්නේ කියලා. හොඳට තැඹිලා තියෙනවා, පොඩ්ඩක්වත් අමු නැහැ. ඉතින් ලිපේ හදා ගන්න පුළුවන් රසම පාන් එකක් තමයි මේක. ඔයාලා ට්‍රයි කරලා බලන්න. තවත් දවසක් ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්.